නමුත් අපි දන්නවා නේ ලසන්ත වික්‍රමතුංග ප්‍රගීත් ටෙක්නලිගොඩ නැත්නම් පුරුදු ඔය ඉතින් දැන් කරන්න පුළුවන් මේ දැන් පරීක්ෂණ කරන්නකෝ දැන් ඕවට සැක කරපු උදවියම දැන් මේ රනිල් වික්‍රමතුංග වත්නම් ලසන්ත මැරුවේ හවලායි කියලා චෝදනාවක් ඉදිරිපත් කරා දැන් පරීක්ෂණ කරන්න පුළුවන් නේ ඔහුගේ භාෂාවක් තිබුණා ඒක මේ පොඩ ගන්නත් එහෙම ප්‍රකාශයක් කරා ඉතින් ඒකත් පරීක්ෂණ කරන්න පුළුවන් නේ දැන් ඇයි කරන්නේ නැත්තේ දැන් ඒ ඒ ඒකට සැක කරපු අය चोदना चोदना